අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද ලේසියෙන්ම cover letter එකක් හදාගන්නේ කියලා Word එක use කරලා. මේ cover letter එක ඔයාලට ඔයාලගේ ඕනෑම job එකකට apply කරන්න use කරන්න පුළුවන්. ඒක ලංකාවේ කොම්පියුටර් job එකකට apply කරද්දී වෙන්න පුළුවන්. සමහර job වලට apply කරද්දී මේ cover letter එකක් අනිවාර්යෙන් ඉල්ලනවා. ඒත් සමහර job වලදී මේ cover letter එකක් ඉල්ලන්නේ නැහැ. නමුත් ඔයා මේ cover letter එකක් ඔයාගේ CV එකත් එක්ක යවනවා නම් ඔයාට පුළුවන් එක්ස්ට්‍රා ඇඩ්වාන්ටේජ් එකක් ගන්න. මොකද ඔයාට cover letter එකෙන් පුළුවන් CV එකේ කියපු නැති තොරතුරු ඇතුළත් කරන්න. ඔයාගේ හරියට නිකන් ඔයාගේ suitability එක, ඒ වගේම ඔයා ඇයි මේ job එකට apply කරේ, ඔයාට මොනවද මේ company එක වෙනුවෙන් කරන්න පුළුවන්, ඒ වගේ ගොඩක් දේවල් ඔයාට මේ cover letter එක තුලින් යවන්න පුළුවන්. එතකොට ඔයාගේ hirer තවත් inspire වෙනවා ඔයාව මේ job එකට recruit කරගන්න. ඒ වගේම මේ cover letter එක ගැන අපි කතා කරොත් මේ වෙනකොට CV එකක් හදනකොට ගොඩක් වෙලාවට අපි හදන්නේ summary එකක් විදිහට. ඒකෙදි අපි ඇතුළත් කරන්නේ අපේ අත්‍යවශ්‍ය තොරතුරු විතරයි. ඒකෙදි අපි professional, academic, ඒ වගේම skills, ඒ වගේ තොරතුරු summary එකක් විදිහට තමයි ඇතුළත් කරන්නේ. මම මේ professional CV එකක් හදන වීඩියෝ එකකුත් කලින් දැම්මා. ඒකත් ඔයාලට මෙන්න මෙතනින් ගිහිල්ලා ක්ලික් කරලා බලන්න පුළුවන්. ඒ වගේම අද අපි බලමු කොහොමද මේ CV එකත් එක්ක යවන්න පුළුවන් විදිහට cover letter එකක් ලේසියෙන්ම හදාගන්න කියලා Word එක විතරක් use කරලා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් තව දෙයක් ඔයාලට කියන්න ඕනේ. අපි මේ cover letter එක ලියන්නේ සාමාන්‍ය English වලින්. ඒ English වලින් ලියනකොට ඔයාලා ටිකක් මෙතනදී grammar ගැනත් සැලකිලිමත් වෙන්න ඕනේ. මෙතනදී English ගැන බය වෙන්න දෙයක් නැහැ. බොහොම සරල ඉංග්‍රීසි වලින් ඔයාලට මේක ලියා ගන්න පුළුවන්. මම අද කියලා දෙන්නම් කොහොමද මේක ලේසියෙන්ම ලියා ගන්න කියලා. හරි. මුලින්ම මෙන්න මේ විදිහට මම Word එක open කර ගන්නවා. Word එක open කරපුවාම ඔයාලට මේ විදිහට තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ. එතනදී අපි මුලින්ම formatting හදා ගන්න ඕනේ අපේ cover letters වලට. අපි සාමාන්‍යයෙන් Word එකේ professional letter එකක්, එහෙම නැත්නම් ඔයාලගේ campus එකේ assignment එකක්, මොනවා හරි ඒ වගේ professional දෙයක් කරනකොට use කරන සාමාන්‍ය formatting තියෙනවා. අපි ඒ formatting use කරලා අපේ cover letter එක ලේසියෙන් හදාගමු. දැන් මම මුලින්ම අපි අපේ cover letter එකේ size එක හදාගමු. ඒක මම A4 size එකෙන් තමයි මගේ cover letter එක හදන්න යන්නේ. මුලින්ම ඔයාලා යන්න ඕනේ මෙතනින් layout වලට. layout click කරලා එතනදී ඔයාලට හම්බ වෙනවා මෙන්න මේ size කියන column එක. මෙතෙන්ට යන්න. එතනදී ඔයා choose කරන්න ඕනේ A4 size එක. මෙන්න මේ විදිහට. හරි. A4 size එක choose කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ margins හදාගන්න. margins හදනකොට ඔයාලා මෙතන layout වලින් margins වලින් මෙන්න මේ විදිහට margins හදාගන්න ඕනේ. custom වලින් මේකේ තියෙන විදිහටම ඔයාලා දාගන්න මේ centimeters ටික. හරි. ඊට පස්සේ okay කරගන්න. cover letters හදන්න ගොඩක් formats තියෙනවා, designs තියෙනවා. අද මම use කරන්නේ මෙන්න මේ design එක තමයි ඔයාලට පෙන්වන්න. මේ design එක මේ විදිහටම අපි අපේ cover letter එකට හදාගමු. මේක ඔයාලා ලංකාවේ ඒ වගේම පිටරටක වුණත් job එකකට apply කරද්දී use කරන්න පුළුවන් format එකක්. හරි. මේක හදාගද්දී අපි මුලින්ම යන්න ඕනේ insert වලට. එතනදී අපි shape වලින් rectangle shape එක ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට rectangle එකක් ඇද ගන්න ඔයාලගේ mouse එක use කරලා මෙන්න මේ වගේ. හරි. ඊට පස්සේ අපි මේ rectangle එකේ fill එක no fill දා ගන්න ඕනේ. ඒ වගේම shape outline එක black color වල weight එක මෙන්න මේ විදිහට 2.5 වගේ දා ගන්න. ඊට පස්සේ අපි ආයෙත් යනවා insert වලට. එතනින් ආයෙත් අපි shape එකේ rectangle එකක් අරගන්නවා. අපේ contact details වලට මෙන්න මේ වගේ තීරුවක් අපි දා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඒකේ මම color එක choose කරනවා blue color. මෙන්න මේ color එක. ඊට පස්සේ shape outline එක north outline දෙනවා. හරි. දැන් අපි මෙතන අපේ name එක type කරගමු මේ rectangle එක මැද. ඒකට ඔයාලා කරන්න ඕනේ මුලින්ම යන්න insert වලට. එතනින් text box එකක් මේ විදිහට අරගෙන මෙන්න මෙතනින් draw text box කියන එකෙන් ඔයාලා text box එකක් මෙතන ඇඳ ගන්න පුළුවන්. මෙන්න මේ වගේ. ඊට පස්සේ එතන ඔයාලගේ name එක capital වලින් type කරගන්න. ඊට පස්සේ මම ඒකේ font එක use කරන්නේ
මෙන්න මේ ෆොන්ට් එක. ඒ වගේම ෆොන්ට් සයිස් එක මම 36ක් වගේ දාගෙන ඒක සෙන්ටර් කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේක හරියට මෙන්න මේ විදිහට මිඩල් තියාගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මේකෙදී ඔයාලගේ ටෙක්ස්ට් බොක්ස් එකේ මේ අවුට්ලයින් එක පේනවා. ඒක නැති කරගන්න ඕනේ. ඒකට අපි කරන්නේ මේ විදිහට ටෙක්ස්ට් බොක්ස් එක ක්ලික් කරන්න. shape format වලට යන්න. ඊට පස්සේ එතනින් shape outline කියන එකෙන් ඒක no outline දාලා ඒ වගේම shape fill එක no fill දෙන්න ඕන. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ අපි මේ contact detail add කරන තීරුව හදාගන්න ඕනේ. අපි මේ contact detail add කරන තීරුව හදාගන්නකොට අපි එතනදී icon තමයි use කරන්නේ. අපේ locations ඒ වගේම email addresses phone numbers වගේ දේවල් දානකොට අපි මෙතන icon තමයි use කරන්නේ. මොකද මේ තීරුව එතකොට තවත් ලස්සන වෙනවා වගේම මේක ටිකක් පිළිවෙලකට ගන්න පුළුවන්. එතනදී ඔයාලට icon download කරනකොට කරන්න තියෙන්නේ Google එකට යන්න. ගිහින් ඔයාලට phone number එකේ icon එක ඕන නම් phone number icon png කියලා ගහුවාම ඔයාලට ඕන තරම් icon බලා ගන්න පුළුවන්. එතනදී ඔයාලට වඩා suitable වෙන icon එකක් ඔයාලට මෙතනදී use කරගන්න පුළුවන්. මම මෙතනදී මගේ icons ටික download කරගෙන තියෙනවා. අපි දැන් බලමු කොහොමද icon සහ ඒ numbers වගේම අනිත් details add කරගන්නේ කියලා. ඒකට ඔයාලා මුලින්ම කරන්න ඕනේ ආයෙත් යන්න insert වලට මෙන්න මෙතනින්. ඊට පස්සේ ආයෙත් text box එකක් ගන්න. draw text box. ඊට පස්සේ මෙන්න මේ විදිහට text box එකක් ඇඳ ගන්න ඕනේ. අපි මේ ටෙක්ස්ට් බොක්ස් එකක් ඇතුළට මේ අයිකන් දාන්නේ මොකද? එහෙම නැත්නම් ඔයාගේ අයිකන් සයිසස් වෙනස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පිට යන්න පුළුවන්, ඇද වෙන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් වලට බැහැර ගන්න පුළුවන්. මේ ටෙක්ස්ට් බොක්ස් එක ඇතුළට මේ ෆොටෝස් ඇඩ් කරගන්නකොට. ඉතින් එතනදී ආයෙත් ඔයාලා ටෙක්ස්ට් බොක්ස් එක ඇඩ් කරාට පස්සේ ඉන්සර්ට් වලට යන්න. පික්චර්ස් වලට යන්න. ඊට පස්සේ ඔයාලගේ අර ඩවුන්ලෝඩ් කරපු ෆොටෝස් නැත්නම් PNG තියෙන තැනට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒ PNG එක ලේසියෙන්ම මෙතනට දාගන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන මේ ටෙක්ස්ට් බොක්ස් එකේ ආයෙත් මේ කලර්ස් පේනවා. ෆිල් වෙලා තියෙනවා. ඒක අපි රිමූව් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ක්ලික් කරන්න ඔයාලගේ ෆිල් එක උඩ ටෙක්ස්ට් බොක්ස් එක උඩ. ඊට පස්සේ shape format වලට මෙන්න මෙතනින් යන්න. ඊට පස්සේ එතනින් ඔයාලට පුළුවන් shape fill එක මේ විදිහට රිමූව් කරගන්න. ඒ වගේම shape outline එකක් මෙන්න මේ විදිහට රිමූව් කරගන්න. හරි. ඔයාලා දැක්කා ලේසියෙන්ම කොහොමද ඒවා රිමූව් කරගන්නේ කියලා. ඊට පස්සේ අපි add කරගන්න අපේ phone number එක. එතනදී අපි කරන්න ඕනේ තවත් text box එකක් include කරගන්න ඕනේ. එතෙන්දී ඔයාලා යන්නේ ආයෙත් insert වලට text box වලට යන්න. text box වලින් මෙන්න මේ draw text box කියන එකෙන් ආයෙත් ටෙක්ස්ට් බොක්ස් එකක් මෙන්න මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. ඒකෙත් කලින් වගේම ඔයාලට fill එක remove කරගන්න පුළුවන්. ඒ වගේම outline එක remove කරගන්න පුළුවන්. හරි. දැන් ඔයාලගේ number එක විතර type කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඒකෙදි මම font එක use කරනවා Time New Roman කියන font එක. font එක වෙනස් කරගත්තී මෙන්න මේ විදිහට මේක select කරගන්න. ඊට පස්සේ home එකේ මෙන්න මෙතන තියෙනවා fonts Time New Roman. එතනින් ඔයාගේ font size එක සාමාන්‍යයෙන් 14ක් වගේ මේ විදිහට දෙන්න. එතකොට ඔයාලට පේනවා දැන් number එක වගේම icon එකත් ලස්සනට align වෙලා add වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට. තව ටිකක් මේක ලං කරගමු. මේ වගේ. හරි. දැන් අපි අනිත් එකත් add කරගමු. මම මෙතන speed up කරනවා ඔයාලට බලන්න කම්මැලි වෙන නිසා. මෙන්න මේ විදිහට මම ඇඳ ගන්නවා. ඔයාලට මේක ඔයාලගේ වැඩේ කරනකොට ලස්සනට align කරලා ඇඳ ගන්න පුළුවන්. මම විතර හදිසියෙන් මේක හැදුවේ ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා. නැත්තම් මේක තවත් ලස්සන කරන්න ගියොත් වීඩියෝ එක තවත් ගොඩක් දික් වෙන්න පුළුවන්. මේක අනිවාර්යෙන් ඔයාලා align කරගන්න. ඒ වගේම ඔයාලට මෙතන තව ඔයාලගේ LinkedIn profile එකේ link එක ඒ වගේ දේවලුත් add කරගන්න පුළුවන්.
හරි අපි ඊළඟට දැන් යනවා ලෙටර් එක ලියාගන්න. එතනදී ඔයාලා ලෙටර් එක ලියනකොට මුලින්ම ලියා ගන්න ඕනේ අද ඩේට් එක. ඒකදී ඔයාලා මෙතන ඩබල් ක්ලික් කරන්න ඔයාලා ලෙටර් එක පටන් ගන්න තැන මේ විදිහට ඩබල් ක්ලික් කරපුවාම එතන ඔයාලට ඩේට් එක මේ විදිහට ලියා ගන්න පුළුවන්. ඒකෙත් මම ෆොන්ට් එක ටයිම් නිව් රෝමන්ස් දාගන්නවා. ඒකම සයිස් එක 12ක් තියාගන්න. ඩේට් එක ඇඩ් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා ඇප්ලයි කර ජොබ් එක ඇප්ලයි කරන කම්පැනි එකේ කන්ටැක්ට් ඩීටේල්ස් මෙතන දාගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයාලා නෙස්ලේගේ වගේ කම්පැනි එකේ ජොබ් එක ඇප්ලයි කරනවා නම් එතන නෙස්ලේ එකේ තියෙන කන්ටැක්ට් ඩීටේල්ස් ඒ වගේ මෙතන හයර් කරන මැනේජර් කවුද ඔයාව ඒ වගේ දේවල් මෙතන ඔයාලට ලියා ගන්න පුළුවන්. මේ විදිහට ස්පේස් එකක් තියන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඉස්සරම ඔයාලා හයරින් මැනේජර්ගේ නේම් එක ලියන්න. ඒක ඔයාලට හොයාගන්න පුළුවන්. ඔයාලා ජොබ් එක හොයාගත්ත දැන් ඔයාලා ජොබ් එක පත්තරෙන් බලලා ගත්තා නම් එතන මේ ඩීටේල්ස් තියෙනවා. මේ ඇඩ්‍රස් එක ඔයාගේ කවර් ලෙටර් එක සහ CV එක යවන්න ඕන ඇඩ්‍රස් එක එතන තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් එයාලගේ වෙබ්සයිට් එකෙන් බලා ගන්න. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට ඔයාලා ජොබ් එකේ බැලු টপ ජොබ්ස් එකේ දෙකින් නම් එතන টপ ජොබ්ස් එකේ වුණා ඔයාලට මේ කන්ටැක්ට් ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. එතනින් මේ ඩීටේල්ස් අරගෙන ඔයාලට පුළුවන් මෙතන ඇප්ලයි කරගන්න. දැන් මම මෙතන ලියා ගන්නවා එයාගේ කම්පැනි එකේ ඩීටේල්ස් හරි මෙන්න මේ විදිහට අපි කවර් ලෙටර් එකේ කන්ටැක්ට් ඉන්ෆර්මේෂන්ස් ටික ඇඩ් කරගන්න. ඊට පස්සේ අපි යන්න ඕනේ නෙක්ස්ට් පාර්ට් එකට. එතනදී ඔයාලා කරන්නේ සැලුටේෂන් සහ ඉන්ට්‍රෝ එක ඇඩ් කරගන්න ඕනේ. එතනදී අපි බොඩි එක ලියන්න පටන් ගන්නවා මෙන්න මේ විදිහට. සැලුටේෂන් කියන්නේ ඔයා සාමාන්‍යයෙන් එයාව ආමන්ත්‍රණය කරන විදිය ඩියර් වගේ එහෙම මොකක් හරි ඔයා ඇඩ් කරන එක. මෙතනදී අපි ඩියර් කියලා දාගන්නවා. ඩියර් මේ විදිහට ඒ කම්පැනි එකේ හයරින් මැනේජර් කෙනෙක් තමයි මේ විදිහට දාගන්නේ. ඊට පස්සේ next rule එකෙන් අපි දාගන්න ඕනේ ඔයා මේ ජොබ් එකට ඇප්ලයි කරන්න හේතුව. ඇයි ඔයා මේ ජොබ් එකට ඇප්ලයි කරන්නේ? ඒ වගේම ඔයා කොහෙන්ද මේ ඇඩ් එක හොයාගත්තේ වගේ දෙයක් මෙතනින් දාන්න පුළුවන්. මම මේ විදිහට මේක ලියා ගන්නවා. මේ මම ලියන එකම ලියන්න ඕනේ නැහැ. ඔයාලා පුළුවන් ඔයාලගේ අයිඩියා එක මෙතන ලියන්න. ඔයාලා කොහොමද මේ ජොබ් එක හොයාගත්තේ? එහෙම නැත්නම් ඔයාලා මේ ජොබ් එකට ඇප්ලයි කරන්න රීසන් එක ඔයාලා මෙතන ලියා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම රීසන් එක ලියා ගන්නවා. ඔයාලා ග්‍රැමර්ලි යූස් කරනවා නම් ඔයාලට පේනවා මෙතන ඔයාලගේ ග්‍රැමර් එරර්ස් තියෙනකොට. ඒක ලේසියෙන්ම ඔයාලට හදා ගන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට තමයි මමගේ රීසන් එක මම ලියාගත්තේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ එයාලගේ ඇටෙන්ෂන් එක ගන්න. ඇටෙන්ෂන් එක ගන්නකොට මට කියන්න පුළුවන් මට මොනවද එයාලා කම්පැනි එක වෙනුවෙන් කරන්න පුළුවන් වගේ දෙයක් මෙතනින් අපිට ලියා ගන්න පුළුවන්. එතකොට එයාලා මේ ලෙටර් එක කියවන්න පෙළඹෙනවා. ඒ නිසා මම මේ විදිහට ලියා ගන්නවා. හරි. ඊළඟ ස්ටෙප් එක තමයි අපි ලියන්න ඕනේ අපේ සූටබිලිටි එක. අපි කොච්චර මේ ජොබ් එක කරන්න අපිව ගැලපෙනවද කියන එක අපි ඊළඟට මේකේ කවර් ලෙටර් එකේ ලියා ගන්න ඕනේ. අපි ඒක මෙන්න මේ විදිහට ලියා ගන්න.
මම ලියන ටිකම නෙමෙයි ඔයාලට මෙතන තව ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට හිතන විදියට ඔයා සූටබල් වෙන්නේ කොයි විදිහටද වගේ. මම මෙතන නිකන් එක්සැම්පල් එකක් විදියට තමයි මේ ටික ඇඩ් කරන්නේ. ඊළඟට අපි ඊළඟ ඡේදයෙන් ලියන්න ඕනේ. අපි CV එකක් ඇටච් කරනවා මේ කවර් ලෙටර් එකත් එක්ක. අපි ලියන්න ඕනේ මේ CV එක ඇටච් කරා කියලා මෙන්න මෙතනින් අපි ලියන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි කියන්න ඕනේ call to action. ඒ කියන්නේ එයාලා මේ cover letter එක බලලා මොනවද කරන්න ඕනේ. ඒ කියන්නේ එයාලා call කරන්න ඕනද, email කරන්න ඕනද, interview කතා කරන්න ඕනද, ඒ වගේ දේවල් ඔයාලා මෙතන කියන්න ඕනේ. ෆයිනල් ස්ටෙප් එක විදිහට ඔයාලා කරන්න ඕනේ thank you කියන එක. එයාලට thank කරන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එක කියෙව්වට. ඊට පස්සේ ඔයාලා sign off වෙන්න ඕනේ මෙන්න මේ විදිහට. මේ විදිහට ලෙටර් එක අවසන් කරගන්න ෆයිනලයිස් කරගන්න. ඒකෙදි මම යූස් කරනවා මෙන්න මේ විදිහට මුළු ලෙටර් එකම සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා සාමාන්‍යයෙන් ලෙටර් එක ලියනකොට ජස්ටිෆයි කරගන්න ඕනේ. ජස්ටිෆයි කරන්න මෙන්න මෙහෙමයි. මේ විදිහට මුළු ලෙටර් එකම සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙන්න මේ හෝම් ටැබ් එකේ මෙන්න මෙතන තියෙනවා මෙන්න මෙහෙම ජස්ටිෆයි කරන අයිකන් එක. ඒක ක්ලික් කරලා ජස්ටිෆයි කරන්න. ඊට පස්සේ මේ පැරග්‍රාෆ් අතර දුර ඔයාලා වැඩි කරගන්න ඕනේ. මෙතන ස්පේස් එක 1.5ක් විදිහට මෙන්න මේ වගේ. හරි. මෙන්න මේ විදිහට තමයි අපේ ලෙටර් එක ෆයිනලයිස් වෙන්නේ. මෙන්න මේ විදිහට තමයි අපි කවර් ලෙටර් එක හදාගත්තේ. ඒ වගේම අනිවාර්යයෙන්ම කියන්න ඕනේ ඔයාලා කවර් ලෙටර් එක හදනකොට මේ මට වඩා ඔයාලා ඩීටේල්ස් ඇඩ් කරගන්න. මම මෙතන නිකන් ඔයාලට පෙන්නන්න ඕන නිසා මේ විදිහට ලියාගත්තේ. ඒ වගේම ඔයාලට පුළුවන් ග්‍රැමර් ගැනත් ටිකක් සැලකිලිමත් වෙන්න. ග්‍රැමර්ලි වගේ ඇප් එකක් යූස් කරන්න. එතකොට ඔයාලට එතනින් ලේසියෙන්ම පුළුවන් ඔයාලගේ ලෙටර් එකේ තියෙන ග්‍රැමර් එරර්ස් හදාගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ලස්සනට ප්‍රොෆෙෂනල් ලෙටර් එකක් හදාගන්න පුළුවන්. මේක ලංකාවේ ඒ වගේම පිටරටක ජොබ් එකකට උනත් දාද්දි CV එකත් එක්ක ලේසියෙන්ම යවන්න පුළුවන්. හරි. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් සුබ දවසක් කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා.